5G connection support කරන මිල අඩු ස්මාර්ට්ෆෝන් පහක් තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සහ ඔයාලට වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක එහෙම නැත්නම් මේ ෆෝන් පහෙම හොඳම ඩිවයිස් එකත් ඇතුළුව පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මගේ යාළුවෝ මෙන්න මේ Samsung Galaxy M14 5G ඩිවයිස් එක ඔයාට උපරිම කෙටියෙන් කතා කරනවා ෆෝන් පහේම විස්තර මගේ යාළුවෝ ඩිසයින් එක පැත්තට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා ෆෝන් එකේ තියෙන ට්‍රිපල් කැමරා සෙටප් එක මේ ඩිවයිස් එකට ලැබෙනවා ඒ වගේම තමයි ෆ්ලෑෂ් ලයිට් එක මීටීරියල් එක වාට ප්ලාස්ටික් මීටීරියල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ෆෝන් එකේ බර ග්‍රෑම් 206ක වගේ යුක්ත බරකින් සමන්විතව එතකොට SIM එක වාට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා SD කාඩ් එක සයිසව SIM දෙකක් භාවිතා කරන්න හම්බ වන අතර එතකොට හෙඩ්ෆෝන් ජැක් එකක් සහ ඉතින් වාට සිංගල් ස්පීකර් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ඔයාට IP rating වගේ දේවල් බොහෝ දුරට මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ උපරිම කෙටියෙන් කතා කරන ප්‍රධාන කරුණු ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඔයාට හම්බ වෙනවා අඟල් 6.6 ඉන්චස් PLS LCD පැනල් එකක් සහිතව ඉන්ෆිනිටි වේ කටවුට් එකෙන් සහිතව සෙල්ෆි ලොන්ච් එක වන්න බලා ගන්න හම්බ වන අතර ඩිවයිස් එකේ රිෆ්‍රෙෂ් රේට් එක 90 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ එතකොට බ්‍රයිට්නස් ලෙවල් එක වාට 450ක වගේ බ්‍රයිට්නස් අගයකින් සමන්විතව ඊට අමතරව ඩිස්ප්ලේ රෙසලූෂන් වාට 1080 2408 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන ඩිස්ප්ලේ ක්වොලිටි එකක් හම්බ වෙනවා. බොහෝ දුරට වාට Gorilla Glass 5 වගේ ප්‍රොටෙක්ෂන් එකක් සමන්විතව බෑක් සයිඩ් එකට සහ ඩිස්ප්ලේ එකට ඇතුළුව මගේ යාළුවෝ. එතකොට RAM එක සහ ROM එක වාට 4GB සහ 6GB RAM එකක් මේ ඩිවයිස් එකට ලැබෙනවා. 64GB සහ 128GB ROM කැපැසිටි එකකින් සමන්විතව. ඉතින් ඔයා වීඩියෝ බලද්දි මගේ යාළුවෝ OS වගේ දේවල් අනිවාර්යයෙන්ම චේන්ජ් වීමකින් සහිතව බොහෝ දුරට වාට Android 13 වගේ බේස් සපෝට් කරන One UI core version එකකින් තමයි ඉතින් වාට මේ ඩිවයිස් එක ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව ෆෝන් එකේ හાર્ඩ්වෙයාර් පැත්තෙන් කතා කරද්දී මගේ යාළුවෝ මේ ඩිවයිස් එක ලැබෙනවා Exynos 1335 nanometers වලින් සපෝට් කරන chipset එක සහ Core 8 කින් CPU එක හම්බ වෙනවා. Mali G68 MP2 කියන graphic version එකෙන් සමන්විතව කැමරා setup එක triple camera setup එක වාට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ සහ megapixel දෙකක aperture f2.4 macro lens එකක් සහ megapixel දෙකක aperture f2.4 depth lens එකකින් සමන්විතව video recording පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකකින් සමන්විතව selfie කැමරාව යාට megapixel 13ක aperture f2.0 wide lens එකක් සහ selfie video වාට 1080p 30fps දක්වා video quality එකකින් යුක්තව fingerprint එක වාට side mounted fingerprint scan එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ accelerometer එක gyroscope proximity සහ compass sensors වලින් යුක්තව ඊට අමතරව බැටරි කැපැසිටි එක වාට මිලියම්පියර් 6000 බැටරි කැපැසිටි එකක් තමයි මේ ඩිවයිස් එකට ලැබෙන්නේ. ඔයා ගන්න version එක අනුව charging speed එක change වීමකින් සහිතව මගේ යාළුවෝ international version එකට 15 watt Indian version එකට 225 watt වලින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. අපි උපරිම කෙටියෙන් තමයි කතා කරන්නේ. ඒ වගේම තමයි ඔයාට පහළ කමෙන්ට් එකෙන් ඔයාට price එක දේවල් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මගේ යාළුවෝ දෙවෙනි ෆෝන් එක තමයි xiaomi redmi note 12 5G ස්මාර්ට්ෆෝන් එක. ඩිවයිස් එකේ ඩිසයින් එක පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඩුවල් ටෝන් LED ෆ්ලෑෂ් ලයිට් එකකින් සම්බන්ධිතව වාට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ ප්ලාස්ටික් මැටීරියල් එකකින් සමන්විතව වාට උපරිම කෙටියෙන් මගේ යාළු ෆෝන් එකේ බර ග්‍රෑම් 188ක වගේ උත්ත බරකින් සමන්විතව ෆෝන් එකේ ස්පීකර්ස් වාට සිංගල් ස්පීකර් එකක් ලැබෙන අතර හෙඩ්ෆෝන් ජැක් එකකුත් වාට මේ ඩිවයිස් එකට ලැබෙනවා. එතකොට අපිට SIM එක පැත්තෙන් කතා කරද්දී වාට හයිබ්‍රිඩ් ඩුවල් SIM slot එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඩිස්ප්ලේ එක වාට පංච් හෝල් කටවුට් එකක් සහිතව අඟල් 6.67 ඉන්චස් AMOLED කලර් පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆෝන් එකේ ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක වාට 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් ලැබෙන අතර බ්‍රයිට්නස් ලෙවල් එක වාට නිස් 1200 වගේ හොඳ බ්‍රයිට්නස් ලෙවල් එකක් මැක්සිමම් නගයක් වාට මේ ඩිවයිස් එකට ලැබෙනවා. ඊට අමතරව ෆෝන් එකේ රෙසලූෂන් වාට 1080 2400 කියන පික්සල් අගයකින් සමන්විතව Coring Gorilla Glass 3 වලින් ප්‍රොටෙක්ෂන් එකක් හම්බ වෙනවා මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකට. එතකොට RAM එක සහ ROM එක වාට හම්බ වෙනවා 4GB 6GB සහ 8GB RAM එකක් මේ ඩිවයිස් එකට ලැබෙන අතර 128GB සහ 256 වලින් වාට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ OS එක ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම software features change එකකින් සහිත Android 13 වගේ version එකකින් සම්බන්ධිතව මගේ යාළුවෝ ඊට අමතරව අපිට chipset එක 12 Snapdragon 4 Gen 1 6 nanometers වලින් support කරන chipset එක තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. Core 8 කින් CPU එක Adreno 619 කියන graphic version එකෙන් සමන්විතව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් device එකේ camera setup එක වාට megapixel 48ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 8ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් වාට device එකට ලැබෙනවා. එතකොට වීඩියෝ රෙකෝඩින් වාට 1080p 30fps දක්වා වීඩියෝ කෝල් එකකින් සමන්විතව සහ ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකකින් සමන්විතව මගේ යාළුවෝ selfie කැමරාව යාට මෙගාපික්සල් 13ක aperture f2.5 wide lens එකක් සහ selfie වීඩියෝ යාට
1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකෙන් සමන්විතව සෙන්සර් වලට side mounted fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට ඇක්සලෝමීටර් එක ගයිරොස්කෝප් proximity සහ compare sensors වලින් සමන්විතව battery capacity එකකට milliampere 5000 battery capacity එකක් ලැබෙනවා. charging speed එකකට 33 watt fast charging වලින් යුක්තව තුන්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි ඉසට් නුබියා නියෝ 5G ස්මාර්ට්ෆෝන් එක. අපි වීඩියෝ එකේදී හොඳම ඩිවයිස් එක කතා කරනවා කොහොමද? එතකොට මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් අපිට ගේමින් බෑක් සයිඩ් එකක් විතර හඳුන්වන්න පුළුවන්කම තියෙන ඉඳලා ලස්සන බෑක් සෙටප් එකක් බලා ගන්න පුළුවන්. කෙලින්ම ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. පම්පෝරි ඕනේ නැහැ. ඩිවයිස් එකේ ඩුවල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන්. ට්‍රිපල් කැමරාවක් නෙවෙයි ඩුවල් කැමරා සෙටප් එකක් තමයි හම්බ වෙන්නේ. සහ ෆෝන් එකේ බර ග්‍රෑම් 192ක වගේ යුක්ත බරකින් සමන්විතව ඊට අමතරව සිම් බ්‍රේක ඔයාට ඩුවල් ස්ටෑන්ඩ් බයි සිම් භාවිතා කරන්න පුළුවන්. SD කාඩ් එකක් භාවිතා කරන්න පුළුවන් කමක් හම්බ වෙන්නේ නැහැ. එතකොට සිංගල් ස්පීකර් එකක් සහ හෙඩ්ෆෝන් ජැක් එකක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඩිස්ප්ලේ එක Infinity V වගේ කටවුට් එකකින් සහිතව අඟල් 6.6ක ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකෙන් ඔයාට බලා ගන්න හම්බ වෙන්නේ. සහ රිෆ්‍රෙෂ් රේට් එක 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් හම්බ වෙනවා. චිප්සෙට් එකත් එක්ක ඩිවයිස් එකේ තියෙන බ්‍රයිට්නස් ලෙවල් එක ඔයාට අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා. නිස් 600ක වගේ නිස් 500ත් 600ත් වගේ අතර බ්‍රයිට්නස් ලෙවල් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ පික්සල් රෙසලූෂන් ඔයාට 1080 2408 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන පික්සල් රෙසලූෂන් එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඊට අමතරව RAM එක ROM එක වාට 8GB සහ 256 වලින් වාට මේ ඩිවයිස් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. එකම RAM version එකක් සහ එකම ROM version එකකින් යුක්තව OS එක Android 13 base support කරන විදිහට වීඩියෝ බලද්දී වෙනස් වෙන්න පුළුවන්කම තියෙන ඇතුළුව software පැත්තෙන් SoC එක SoC T8226 nanometers වලින් support කරන chipset එක සමන්විතව Corsair CPU එක. එතකොට graphic පැත්තෙන් අපිට Mali G57 කියන graphic version එකෙන් සමන්විතව ෆෝන් එකේ කැමරාව මෙගාපික්සල් 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ මෙගාපික්සල් 2ක aperture f2.4 depth lens එකක් ඇතුළුව වීඩියෝ රෙකෝඩින් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකෙන් සමන්විතව selfie කැමරාව යාට මෙගාපික්සල් 8ක aperture f2.0 wide lens එකක් සහ selfie වීඩියෝ පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකෙන් සමන්විතව. ඉතින් මගේ යාළුවෝ අයත් කියනවා ඉතින් අනිවාර්යයෙන්ම channel එක අලුත් කෙනා channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඊට අමතරව සෙන්සර් වලට side mounted fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඇක්සලෝමීටර් සහ proximity වගේ sensors වලින් යුක්තව ස්මාර්ට්ෆෝන් එකේ battery capacity කට milliampere 4500ක වගේ battery capacity එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 22.5 watt fast charging වලින් යුක්තව හතරවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy A13 5G device එක. device එකේ triple camera setup එකක් අපිට back side එකෙන් බලා ගන්න හම්බ වෙනවා. කෙලින්ම අර M14 එකේ වගේ බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට මේ device එකේ triple camera සහ flash light එක බලා ගන්න හම්බ වෙන අතර මගේ යාළු ෆෝන් එකේ material එක back material එක අපිට plastic material එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට ෆෝන් එකේ බර ග්‍රෑම් 202 වගේ යුක්ත බරකින් සමන්විතව SIM break මේ device එක වලට version skipping සහිතව SIM break එක ගන්න version එකත් එක්ක dedicated slow hybrid වලින් අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් ඔයා ගන්න RAM එකත් ගන්න version එකත් එක්ක ඒක change වීමකින් සහිතව. එතකොට single speaker එකක් සහ headphone jack එකක් ඉතින් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. device එකේ display එක වාට Infinity වගේ cutout එකකින් සහිතව selfie launch එක වාට අඟල් 6.6 inches PLS LCD panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට screen refresh rate එක වාට 90 Hz වලින් support කරන screen refresh rate එකෙන් සමන්විතව brightness level එක වාට නිස් 500ක වගේ නිස් brightness quality එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. screen resolution වාට 1080 2408 කියන pixel range එකෙන් සමන්විතව RAM එක සහ ROM එක වාට මේ device එකට ලැබෙනවා 4GB සහ 6GB සහ 8GB RAM එකක් ලැබෙන අතර ROM එක 64GB සහ 128GB ROM capacity එකකින් සමන්විතව ඔයා ගන්න version එකත් එක්ක SIM break අනිවාර්යයෙන්ම change වීමකින් සහිතව. එතකොට OS එක Android 13 වල ගොඩක් දුරට change වෙලා තියෙන්න පුළුවන්කම තියෙන බොහෝ දුර Android 14 වල සහිතව. එතකොට මගේ යාළුවෝ core version එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. chipset එක පැත්තෙන් කතා කරද්දී ගන්න version එක අනුව US සහ international version එකේදී අපිට change වීමකින් සහිතව. එතකොට ඔයාලට USA version එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා Exynos 1335 nanometers සහ MediaTek Dimensity 707 nanometers වලින් support කරන chipset එකකින් සමන්විතව ගන්න RAM එක ගන්න version එක ඒව වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි අපිට graphic පැත්තෙමුත් ඒක වෙනස් වෙනවා කොහොමත්. ඉතින් ඔයාලට graphic version එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. Mali G68 MP2 version එක සහ Mali G57 කියන MC2 කියන graphic version එකෙන් සමන්විතව Corsair එකකින් අපිට CPU එක හම්බ වුණ අතර
US සහ ඉන්ටර්නැෂනල් වර්ෂන් එක අනුව අපිට බලා ගන්න හම්බ වෙන අතර මගේ යාළුවෝ ෆෝන් එකේ කැමරා සෙටප් එක මෙගාපික්සල් 50ක අපැචක f1.8 ඔලි වයිඩ් ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 2ක අපැචක f2.4 මැක්‍රෝ ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 2ක අපැචක f2.4 ඩෙප් ලෙන්ස් එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙන අතර වීඩියෝ රෙකෝඩින් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව selfie camera ඔයාට මෙගාපික්සල් 13ක අපැචක f2.0 වයිඩ් ලෙන්ස් එකක් සහ selfie video පැත්තෙන් ඔයාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව sensor side mounted fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ accelerometer එක gyroscope proximity සහ compass සහ barometers වගේ sensors වලින් යුක්තව මගේ යාළුවෝ battery capacity එක මිලියම්පියර් 5000ක් බැටරි කැපැසිටි එකක් හම්බ වෙනවා ස්මාර්ට්ෆෝන් එකේ charging speed එක වාට 50 watt fast charging වලින් යුක්තව පස්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy M33 5G ස්මාර්ට්ෆෝන් එක device එකේ design එකට ගියොත් ඔයාලට බලා ගන්න හම්බ වෙනවා quad camera setup එකක් සහ වාට flash light එක. එතකොට ෆෝන් එකේ material එක වාට කෙලින්ම plastic material එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆෝන් එකේ බර ග්‍රෑම් 205ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට SIM එක SIM එක පැත්තෙන් කතා රදිවාට dedicated slot එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. SD card එකක් සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට speakers වාට single speaker එකක් සහ headphone jack එකකින් සමන්විතව display එක ගැන කතා කරොත් වාට infinity V cutout එකෙන් සහිත selfie launch එක වාට බලා ගන්න හම්බ වෙන අතර අඟල් 6.6 inches TFT LCD panel එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ 120 Hz වලින් support කරන screen refresh rate එකකින් සමන්විතව brightness level එක වාට අනිත් 450ක වගේ brightness quality එකක් තමයි 500ක් වගේ අතර brightness quality එකක් තමයි මේ device එකට ලැබෙන්නේ. pixel resolution වාට 1080 2408 කියන pixel range එකකින් සමන්විතව බොහෝ දුරට වාට Corning Gorilla Glass 5 වලින් මේ ස්මාර්ට්ෆෝන් එකට protection එකක් හම්බ වන අතර device එකේ RAM එක සහ ROM එක වාට 6GB සහ 8GB RAM එකක් ලැබෙනවා. 128GB එකම ROM capacity එකකින් සමන්විතව ඔයා වීඩියෝ එක බලද්දී අනිවාර්යයෙන්ම software features change වෙන සහිතව Android 13 වගේ change වෙලා තියෙවි. ආයෙ වගේ තමයි මගේ යාළුවෝ chipset එක පැත්තෙන් කතා කරද්දී වාට Exynos 1285 nanometer වලින් support කරන chipset එක සහ අපිට Corsair එකකින් CPU එක හම්බ වෙනවා graphic Mali G68 කියන graphic version එකකින් සමන්විතව. එතකොට camera setup එක වාට megapixel 50ක lens එකක් හම්බ වෙනවා. aperture f1.8 ඔලි wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 depth සහ megapixel 2ක aperture f2.4 macro lens එකකින් සමන්විතව. එතකොට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් වාට 4K 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් මේ device එකකින් වාට උපරිම වීඩියෝ ක්වොලිටි එකකින් බලා ගන්න හම්බ වන අතර එතකොට selfie camera පැත්තෙන් කතා රදුවාට megapixel 8ක aperture f2.2 wide lens එකකින් සමන්විතව selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් යුක්තව device එකේ sensor වාට side mounted fingerprint scan එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ accelerometer එක gyroscope සහ virtual proximity sensors වලින් යුක්තව. ඉතින් ඔයා ගන්න version එකත් එක්ක මේ phone එකේ battery capacity එක change වීමකින් සහිතව මගේ යාළුවෝ international සහ Indian version එකෙන් සමාන්විතව අපිට milliampere 5000ක battery capacity එකක් සහ milliampere 6000ක battery capacity එකක් මේ device එකට ලැබෙනවා. 25 watt fast charge වලින් සහ ඉතින් ඔයාට 4.5 watt reverse wireless charging වලින් සමාන්විතව එතකොට මේ ස්මාර්ට්ෆෝන් පහෙම සංසන්දනය කරද්දී ඔයාලට වඩාත්ම හොඳම device එක කෝකද? ඉතින් අපි තුන්වෙනියට කතා කරපු මෙන්න මේ ZTE Nubia Neo 5G device එක තමයි ඉතින් ඔයාලට සංසන්දනය කරද්දී වඩාත්ම හොඳම device එක. ඉතින් ඔයාලට හිතෙන්න පුළුවන්කම තියෙනවා මේ device එකේ තියෙන performance අපිට අඩු තත්ත්වයක තියෙනව නේද කියන ගැන chipset එකත් එක්ක සංසන්දනය කරද්දී නමුත් ඒක හාත්පසින් වෙනස් වෙනවා. ඉතින් අපිට ගලපද්දී ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් අපිට අනිත් device එක ෆෝන් පහෙම මේ ෆෝන් එක ඇතුළේ දෙවෙනියට හොඳම ෆෝන් එක තමයි xiaomi redmi note 12 5G device එක. එතකොට ඒ device එකත් එක්ක සංසන්දනය කරද්දී ඉතින් ඔයාලට මේ වගේ rating එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අපිට overall rating එක පැත්තෙන් ඔයාලට වැඩි අගයක් මෙන්න මේ ZTE Nubia Neo 5G smartphone එකේ තියෙන chipset එකත් එක්ක ඔයාලට ගලපද්දී මේ chipset එක තමයි ඉදිරියෙන්ම තියෙන කියන ගැන ඔයාලට rating පැත්තෙන් සහ ඉතින් ඔයාලට benchmark පැත්තෙන් ඔයාලට ඉදිරියෙන්ම තියෙන මෙන්න මේ phone එකේ තියෙන chipset එක නේද කියන ගැන ඔයාලට idea ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට සඳහන් කරන්න පුළුවන් ෆෝන් එකේ බැටරි කැපැසිටි එක අඩුයි display quality වගේ අඩුයි කියන එක ගැන ඔයාලට හිතන්න පුළුවන්කම තියෙනවා. නමුත් ඔයාලට මේ වීඩියෝ එකෙන් කතා කරේ වඩාත්ම ස්පීඩ්ම ෆෝන් එක මොකද්ද කියන එක ගැන තමයි. ඒක ඔයාලට වෙනස් වෙනවා ෆෝන් එකේ බැටරි කැපැසිටි එකත් එක්ක අනිත් device වල වැඩි සහ ඒක display quality උඩ charging speed එක වගේ දේවල් පැත්තෙන් කතා කරද්දී ඒක වෙනස් වෙනවා කොහොමත්. ස්පීඩ්ම ෆෝන් එක තමයි මෙන්න මේ device එක gaming පැත්තෙන් උනත් ඉතින් ඔයාලට හොඳ තත්ත්වයක rating එකක් ඉතින් ඔයාලට මේ device එකට ලැබෙනවා. ඉතින් ඔයාගේ අදහස අනුව ඒක change වීමකින් සහිතව අනිවාර්යයෙන්ම ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා comment එකක් දාන්න අදහසක් ගත්තා නම් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මගේ යාළුවෝ මේ වගේම තවත් සුප්‍රීම ෆෝන් review එකකින් ඉතින් ඔක්කොම පුසානේ දේවි පිටයි පරිස්සමෙන්ම ඉන්න